අපේ මහා කශ්‍යප මුනිඳුන්ගේ තේජස අදටත් තියෙනවා. ගලපාත බෙන්තර තියෙනවා. තුන් ලෝකෙට එකම ධාතුන් වහන්සේ, එකම එක ධාතුන් වහන්සේ නමයි වැඩ ඉන්නේ මහා කශ්‍යප මහ රහතන් වහන්සේගේ ගලපාත බෙන්තර. රාග ගින්නෙන් දැවෙන කවුරුත් රාග ගින්නෙන් දැවෙනවා. දැවෙන්නේ නෑ කියලා කෙනෙක් නෑ. සුදු නෙළුම් මල් ඒ සෑය වටේ තියතියා මහා කශ්‍යප මුනිඳුන්ගේ විරාගී ජීවිතයට දිවි පුදන්න. නැත්තම් මේ කෙලෙස් ගින්නෙන් නිවෙන්නේ නෑ. ඒ එකේ මහා කශ්‍යප මහරහතන් වහන්සේ සරණ යන්න. මහා කශ්‍යප මහරහතන් වහන්සේ කොච්චර විරාගයද කියනවා නම් මහා කශ්‍යප මහරහතන් වහන්සේගේ රූපය දැක්කත් රාග ගින්න නිවෙනවා කියනවා. උන්වහන්සේගේ රූපය ගින්නට වතුර දානවා වගේ කියනවා ඒ කාලේ. දැක්ක ගමන්ම රාගෙ නැති වෙනවා.